ඕකේ අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකත් තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව කෙලිම මාතෘකාවට බහිමු. අද කතා කරන්න යන්නේ WhatsApp එකේ දැන් මේ වෙද්දි වර්තමානයේ තියෙන අප්ඩේට්ස් කිහිපයක් ගැන. ඉතින් මේ WhatsApp අප්ඩේට්ස් ටික ගන්න මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ Play Store එකට යන්න. Play Store එකට ගියන් පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ ඇප්ලිකේෂන්ස් ටික මෙතනින් ඔයා WhatsApp කියලා සර්ච් කරන්න. WhatsApp කියලා සර්ච් කරාන් පස්සේ මෙන්න මෙතන තියෙන WhatsApp වලින් ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් සමයින අප්ඩේට් කරගන්න. WhatsApp ඔයා මේ විදිහට ඉන්ස්ටෝල් කරලා තිනවා අප්ඩේට් කරගන්න. ඔයාගේ WhatsApp එක outdated නම් අප්ඩේට් කරාන් පස්සේ ඔයාලට මෙහෙම ඕපන් කියලා බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඒ වගේම ඔයා WhatsApp web එක සමයින WhatsApp business එක පාවිච්චි කරන කෙනෙක් නම් WhatsApp business කියලා සර්ච් කරලා මෙතනින් අප්ඩේට් කරගන්න. ඉතින් මෙතන විශේෂම කියන්න ඕනේ මුලින්ම WhatsApp සාමාන්‍ය ගොඩක් අප්ඩේට්ස් ගොඩක් වෙලාවට එන්නේ WhatsApp original version එකට business එකට පොඩ්ඩක් පරක් වෙලා තමයි ඒ අප්ඩේට්ස් එන්නේ. හරි. අපි කතා කරමු WhatsApp වල මේ විදිහට තියෙන අප්ඩේට්ස් ගැන. හරි. මම මුලින්ම යන විශේෂයෙන් මේ ගොඩක් වෙලාවට විශේෂ කාරණයක් WhatsApp වල කලින් අපි groups හදාගත්තාන් පස්සේ ඒකේ adminට ලැබුණු සාමාන්‍යයෙන් එයාට ඒකේ තියෙන power එක එහෙම නැත්නම් එයාගේ control එක ටිකක් අඩුයි. මොකද හේතුව admin ගත්තාන් පස්සේ අපිට admin only දාන්න පුළුවන්. එතනින් එහාට members ලා add කරන්න පුළුවන්, members ලා අයින් කරන්න පුළුවන්, invite කරන්න පුළුවන්, link එක reset කරන්න පුළුවන්. වගේ වැඩ කීපයක් තමයි කරන්න පුළුවන් උනේ. ඉතින් මේකෙන් දැන් අපිට පුළුවන් විශේෂම කාරණයක් වෙන messages වගේ දේවල් delete කරන්න. මේක ගොඩක්ම වැදගත් option එකක්. මොකද හේතුව සාමාන්‍යයෙන් අපි group එකේ ඉන්නවා නම් group එකේ අපි admin නම් සමහරක් වෙලාවට ඔයාගේ දැන් මොකක් හරි group එක ඔයාගේ members ලා ඔයා අකමැති දෙයක් එහෙම නැත්නම් ඒ group එකට ගැලපෙන්නේ නැති දෙයක් දැම්මොත් අපි යාලට කියන්නවා messages දාන්න එපා ඒක අයින් කරන්න. අපි ඒක direct යාලට වෙනමින් message කරලා ඊට පස්සේ යාලට කියලා ඒක යාලා සමහරට අයින් කරගන්න. අපිට දැන් හිතන්නකෝ මොකක් හරි group ගොඩක් වැදගත් වෙන group එක අනවශ්‍ය දෙයක් වගේ දැම්මොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක අයින් කරගන්න බැරි වුණාම සමහරක් වෙලාවට අපි මොනවා හරි message එකක් දැම්මන් පස්සේ chat එක සමහරවිට ඒක අපි message එක දැම්මන් පස්සේ අපිට වැරදිලා ගිහිල්ලා STK එකක් හෝ මොකක් හරි දෙයක් අපිට delete for me දෙනවා. delete for me දුන්නාන් පස්සේ නැවතත් අපිට ඒක අයින් කරගන්න බෑ. ඒක group admin ටත් අයින් කරගන්න බෑ. එහෙම වුණොත් ඔයා ලොකු අපහසුතාවයකටපත් වෙනවා. මොකද group එකට අදාළ නොවන දෙයක් දැම්මොත් මෙන්න මේ ප්‍රශ්නේ තුලදී. ඉතින් මේ වෙද්දි WhatsApp එකේ WhatsApp groups වලට ඔයාට පුළුවන් ඔයා දාන messages admin හරහා ඒ කියන්නේ ඔයා හිතන ඔයාගේ WhatsApp group එකේ ඉන්න members ලා දාන messages ඔයා admin නම් ඔයාට පුළුවන් ඒවා අයින් කරන්න. අපි දැන් ඒක තමයි කරන්න යන්නේ කොහොමද මේක කරන්න කියලා මම ඉස්සෙල්ලා කිව්වා වගේ WhatsApp එක අප්ඩේට් කරන් ඉන්න අප්ඩේට් කරගත්තන් පස්සේ ඔයාලට මේ option එක බලා ගන්න පුළුවන්. Okay. මම යනවා මගේ WhatsApp business එකට. මේ තියෙන මගේ WhatsApp business එක මේක admin ඉන්නේ මම නෙමෙයි. මෙතන මේ you කියලා තියෙන්නේ මම. මේ සිතුම් හච් කියලා තියෙන්නේ මේකේ group admin. මේ ඉන්නේ group admin. ඒතකොට මේකේ මේ group එකේ මම එක member කෙනෙක් විතරයි. මම admin නෙමෙයි. මම මෙතනින් දාන message එකක්. මම මෙතනට hi කියලා message එකක් දානවා. okay. මම messages කිහිපයක් දානවා සහ emojis කිහිපයක් දාන්නම්. අපි stick එකක් දාමු. දැන් මම group එකට messages කිහිපයක් දැම්මා. okay. දැන් මම යනවා දැන් මේකේ ඉන්නේ මේ වෙද්දි ඉන්නේ. ඒ කියන්නේ මේ group එකේ මම member කෙනෙක් විතරයි. මේකේ admin හෝ කිසිම වෙන post එකක් මට මෙතනදී නෑ. ඒතකොට මේ group එකේ මම එක්තරා විදිහක member කෙනෙක් විතරයි. ඔන්න මම දාපු messages ටික තමයි මේ තියෙන්නේ. මම සාමාන්‍යයෙන් මාකර group එකට join වෙලා මාව add කරන් පස්සේ මම messages ටික දාගෙන ගියා. okay. මම දැන් යනවා මේකේ මගේ WhatsApp දැන් මේ group එක දැන් මේ ඉන්නේ මම admin. ඒ කියන්නේ මේකේ admin account එකට ආවා. ඒ කියන්නේ දැන් මෙතනදී මේ ඉන්නේ admin. ඔයාලා බලන්න පුළුවන් you කියලා තියෙනවා. මෙතන admin කියලා තියෙනවා. ඒ කියන්නේ දැන් මම ඉන්නේ ඉස්සලා මං හිටියේ member කෙනෙක් විතර. දැන් ඉන්නේ මම group එකේ admin විදියට. ඒ දැන් මෙහෙම ආවන් පස්සේ මං group එකට ආවන් පස්සේ මම මෙහෙම දකිනවා. ඒ කියන්නේ මේ ඉස්සලා මගේ group එකේ ඉන්න member කෙනෙක් දාලා තියෙන chat එක. ඉතින් මට මේක ප්‍රශ්නයක්. මෙයා දාපු මේ chat එක අයින් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මෙහෙම වුණාන් පස්සේ ඔයාලා බලන්න මේක සාමාන්‍ය ප්‍රෙස් කරන් හිටියන් පස්සේ සාමාන්‍ය අපිට බලා ගන්න පුළුවන් අර රියැක්ෂන්ස් ටික බලා ගන්න පුළුවන්. අන්නේ රියැක්ෂන්ස් වගේම මෙතන තියෙනවා delete option එක තියෙනවා. මෙතන. ඒක ක්ලික් කරන් පස්සේ delete for everyone තියෙනවා, delete for me තියෙනවා, cancel කියලා තියෙනවා. ඉතින් කලින් මේක delete for everyone තිබ්බේ නැහැ. ඉතින් ඔයා මෙතන delete for everyone දුන්නාන් පස්සේ මෙතනදී අහනවා as an admin you are deleting Sithum's message for everyone in this chat. They will see that you deleted the message කියලා තියෙනවා. ඉතින් මෙතන delete for everyone කියන එක දුන්නාන් පස්සේ ඒ message එක
සම්පූර්ණ ගෲප් එකෙන්ම අයින් වෙනවා. දැන් මේකේ ඉන්න මෙම්බර්ස්ලා දෙන්නයි මම සහ තව එක්කෙනෙක් විතරයි. නමුත් මේකේ මේ ඉන්න මෙම්බර්ස්ලා ප්‍රමාණය අනුව දැන් මෙම්බර්ස්ලා අප්ඩේට්ලා තියෙන්නේ WhatsApp group එකේ කලින් හිටිය ප්‍රමාණය නෙවෙයි ඊට වඩා වැඩි ප්‍රමාණයක් දැන් ඉන්න පුළුවන් WhatsApp group එකට. ඉතින් මෙහෙම වුණාන් පස්සේ ඔයා message එක delete කරාන් පස්සේ මෙතන you delete this message as admin කියලා පෙන්නනවා. ඒ වගේම ඔයා මම දන්නවා දැන් මම සාමාන්‍ය අර මෙම්බර් කෙනෙක් විදිහට මේක මම messages දාපු කෙනා විදිහට ගිහින් බැලුවන් පස්සේ මෙතන පෙන්නනවා this message was deleted by admin Sithum හච් කියලා තියෙනවා. ඒ කියන්නේ admin ගේ නමත් එක්ක මෙන්න මේ this message was deleted කියලා ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක හරහා ගොඩක්ම useful දෙයක්. ඇත්තට මේක WhatsApp වල මේ update එක ගොඩක්ම powerful update එකක් සහ ගොඩක්ම useful update එකක්. මොකද හේතුව ගොඩක් groups වලදී admin ට ලැබෙන මේ power එක අඩුයි. ඒ කියන්නේ ඒකේ සම්පූර්ණ maintain කරන්න තියෙන ප්‍රමාණය අඩුයි. හේතුව එයාට ලැබෙන මේ ගොඩක් වෙලාවට options අඩුයි. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට ඔයා ඉන්න group එක දැන් ඔයා ඉන්න ඕනම group එකක ඔයාට කෙනෙක් add කරගන්න පුළුවන්. add කරගත්තන් පස්සේ එයාගේ messages set නැත්නම් ඒක අයින් කරන්න ඕන. ඔයාට ඒක සම්පූර්ණ මෙන්න මේ විදිහට ඒක පෝස්ට් ඒක ක්ලික් කරන් ඉඳන් පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතන delete දුන්නාම පස්සේ delete for everyone කියන එක දෙනවා. ඒක දුන්නාම පස්සේ ඔයාලට සම්පූර්ණ delete කරලා දාන්න අවස්ථාවක් තියෙනවා. එතකොට ඒ group එකේ ඉන්න කාටවත් පෙන්නන්නේ නැහැ. ඉතින් මේක ලොකු update එකක් සහ ගොඩක් වැදගත් update එකක්. දැන් WhatsApp group එකක් පාවිච්චි කරනවා නම් ඔයා තියාගෙන යනවා ඔයා maintain කරනවා. ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ update එක. ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ adminsලා ඔකේ ඉන්න membersලා ඔයාලට ලස්සනට control කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තවත් option එකක් තිබ්බා. Communities කියලා introducing communities කියන මෙතන තියෙන තවත් option එක මේක ගත්තන් පස්සේ මේකෙදී ඔයාලට community එකක් විතර හදා ගන්න පුළුවන්. මේකෙදී announcements දෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් ලොකු updates කිහිපයක් තියෙනවා. ඉතින් මම මේක ගැන මේ වීඩියෝ කතා කරන්නේ නැහැ. වීඩියෝ එක තවත් දික් වෙන නිසා. ඇත්තටම මේ ගොඩක් useful දේවල් ගොඩක් එකතු වෙලා තියෙන update එකක්. මේ communities ගැන කතා කරන්නේ නැත්තේ මේ වෙද්දී. මේක WhatsApp business එකට තාම support කරන්නේ නැහැ. මම මේ වෙද්දී WhatsApp business වලට ඇවිල්ලා නැහැ මේ update එක. ඉතින් ඒක නිසා ඒක ගැන ලොකුට කතා කරන්නේ නැත්තේ ලොකුවටම අවශ්‍යතාවයක් නැහැ. නමුත් communities ගැන අනිවාර්යයෙන්ම වීඩියෝ කරන් එන්න ඉස්සරහට. ඉතින් මේ අප්ඩේට් එක ගොඩක් වැදගත් වෙයි ඔයාලට. මේ විදිහට group admin කෙනෙක් නම් ඔයාලට ගොඩක් ලොකු අප්ඩේට් එකක් මේක. කලින් අපි කතා කරපු එක. ඉතින් මේක හරහා ඔයාලට පුළුවන් සම්පූර්ණ ඔයාගේ group එක maintain කරන්න කිසිම ගැටලුවක් නැති වෙනවා. ඉතින් මේ communities ගැන WhatsApp එකේ තියෙන අප්ඩේට් එක ගැනත් මම ඉක්මනින් අරන් එන්න සහ WhatsApp පිළිබඳ ගොඩක් තිබු ප්‍රශ්න මගේ YouTube channel එකට ආවොත් ඔයාලට විසඳ ගන්න අවස්ථාවක් තියෙනවා. අපි එන ඉක්මනින් තවත් වීඩියෝ හැම ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම ජය වේවා.